හෙලෝ එවරිවන් මම අද ඔයාලත් එක්ක මගේ කොණ්ඩෙට විනාඩි 5න් කර්ල් ඉෆෙක්ට් එකක් දෙන්නයි යන්නේ. හැබැයි මම අද කිසිම හීටින් ඔප්ෂන් එකක් පාවිච්චි කරන්නේ නෑ. සම්පූර්ණයෙන්ම හෙයා මූස් එකක් විතරයි මම යූස් කරන්නේ. එහෙනම් අපි බලමු. මුලින්ම ඔයා කොණ්ඩේ හොඳට වොෂ් කරලා ටවල් ඩ්‍රයි කරගන්න ඕනේ. කොණ්ඩේ හොඳට ටවල් ඩ්‍රයි කරාට පස්සේ හෙයා මූස් එක ඇප්ලයි කරන්නයි තියෙන්නේ. මම අද පාවිච්චි කරන්නේ ලොලානි කියන බ්‍රෑන්ඩ් එකේ ස්මූතින් ඇන්ඩ් ස්ටයිලින් හෙයා මූස් එක. ඔයාලට කැමති වර්ගයක මූස් එකක් මේකට පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයාලට තවත් පැහැදිලි වෙන්න ඒ හෙයා මූස් එකේ ෆොටෝ එකක් මෙතන දාලා තියෙනවා. ඇඟිලි තුඩු වලින් හොඳට කොණ්ඩේ ප්‍රෙස් කරන ගමන් තමයි ඔයා ඔයාගේ ක්‍රේල් එක හොඳට හදාගන්න ඕනේ. එහෙම කරනකොට ලස්සනට ක්‍රේල් එක හැදෙනවා. දැන් හෙයා මූස් එකෙන් ටිකක් අතට අරගෙන හොඳට ඇඟිලි තුඩු වල ගාගන්න. ඇඟිලි තුඩු වලින් තමයි ඔයා ඔයාගේ කොණ්ඩෙට හෙයා මූස් එක ඇප්ලයි කරන්න ඕනේ. මෙහෙම කරනකොට කොණ්ඩේ ඕනට වැඩිය තද කරන්න යන්න එපා. එහෙම කරොත් එහෙම කොණ්ඩේ නිකන් චප්ප වෙලා වගේ වෙනවා. ඔයා තාම මගේ channel එක subscribe කරේ නැද්ද? එහෙනම් ඔන්න ඔයාට දැන් පුළුවන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell එක click කරන්නත් අමතක කරන්න එපා. ඉතින් ඔයාලා මොනවද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඔයාලා කැමතිද මේ වගේ විනාඩි 5න් කොණ්ඩේ සෙට් කරගන්න? ලයික් කරන්න, ෂෙයා කරන්න, ඔයාලගේ අදහස කමෙන්ට් කරන්න. මේ වගේ ලස්සන වීඩියෝ ඉදිරියටත් බලන්න. මාත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න. බයි.